grade 2 Tamil exercises lesson 22 වල අපි බලමු වචනවල ගැන බලමු ඒක වචන බහුවචන ගැන බලමු සමාන පද විරුද්ධ පද කියලා බලමු. එනේ වචනවල ඔයගොල්ලන් කියන්නේ දන්නවා සොට්කල් අනිත් එක තමයි ඒක වචන බහුවචන කියන්නේ ඔරුමයි පැන්මයි සමාන පද කියන්නේ ඔත්තසොල් විරුද්ධ පද කියන්නේ එදිර්සොල්. In grade 2 Tamil exercises lesson 22 we will learn words singular plural synonym and opposite terms. මෙතනදී අපි කුරිල් සහ නෙඩිල් කියන වචන ටික වෙන් කරමු. කුරිල් කියන්නේ මොකද්ද? අකුරක් ශබ්ද කරනකොට තප්පරයක් ගත වේ නම් අපි ඒකට කියන්නේ කුරිල් අකුරක්. හරිද? ඒ කියන්නේ if a letter takes 1 second to sound we call it a කුරිල් letter. හරි? ඒ වගේම ඕනෑම අකුරක් ශබ්ද කරනකොට තප්පර දෙකක් ගත වේ නම් අපි ඒකට කියන්නේ නැඩිල් කියලා. නැඩිල් අකුරක් කියලා. එතකොට if any letter takes 2 seconds to sound we call it a needle letter. එතකොට ඕගලන්ට මේකෙන් හොයාගන්න පුළුවන් කුරිල් needle කියන්නේ වෙන් කරන්න පුළුවන්. මෙතන තම්බි පළවෙනි එක ගත්තොත් තාමරයි අනිත් එක තම්බි ත කියනකොට මොකද්ද? ටක් ගාලා කියලා ඉවරයි. එතකොට තම්බි එක කුරිල් අනිත් එක තාමරයි තා. එතකොට ඒක මොකද්ද? නැඩිල්. අනිත් එක දෙවෙනි එක නිල් පාටේ තියෙන එක නුලම්බු නූලහම්. එතකොට නුලම්බු නෝ කියනකොට ටක් ගාලා කියලා ඉවරයි. නූලහම්. එතකොට ටිකක් දික් කරලා තමයි කියන්නේ. එතකොට ඒක නූලහම් කියන්නේ නැඩිල්. නුලම්බු කියන්නේ එක කුරිල්. ඊළඟ කහ පාටෙන් තියෙන එක මෙත්තයි. අනිත් එක මාලම් මේ කියලා ඉවරයි. මා කියනකොට ටිකක් දික් කරලා කියනවා. එතකොට ඒක නැඩිල්. අනිත් එක සීපු සිවප්පු සීපු ටිකක් ඇදලා කියන්නේ. ටිකක් වෙලාව යනවා. සීපු සිවප්පු ටක් ගාලා කියනවා. එතකොට ඔයගලන්ට ටක් ගාලා කියන්නේ එක කුරිල් ටිකක් දික් කරලා කියන්නේ එක සීපු. ඒක නෙඩිල් කියලා වෙන් කරගන්න පුළුවන්. ඒ වගේ පූකල් පුහයිරදම් පු ටක් ගාලා කියලා ඉවරයි. පූකල් ටිකක් නෙඩිල්. හරි කොක්කු කෝයිල් කොක්කු ටක් ගාලා කියලා ඉවරයි. කෝයිල් එතකොට නෙඩිල්. අනිත් එක පොට්ටු පෝතල් පොට්ටු ටක් ගාලා ඉවරයි. පෝතල් ටිකක් වෙලාව යනවා. ඒක තමයි මෙතන කුරිල් නැඩිල් සොට්කලයි අපි වහයිපடுத்துவோம். ඒ කියන්නේ කුරිල් සහ නැඩිල් වචන අපි වෙන් කරලා ලියන්න ඕනේ. Let's categorize the words කුරිල් and නැඩිල්. හරිද? හොඳට තේරුම් කරගන්න මේ ටික. මෙතන මම කුරිල් නැඩිල් අලුත්කල් ඒ කියන්නේ වචන ටික මම වෙන් කරලා ඔයගලන්ට කියලා දීලා තියෙනවා. ඒවේ තේරුමත් මම දාලා තියෙනවා සිංහලෙන් උයි ඉංග්‍රීසි වලින් උයි දාලා තියෙනවා. ඔයගලන්ට ඕන වෙලාවක මේ තේරුම් ටික දැනගන්න පුළුවන්. තේරුමත් දැනගන්න ඕන නිසා තමයි කුරිල් නැඩිල් ඒවත් දැනගන්න ඕනේ. එතකොට මේවේ තේරුමකුත් ඔයගලන් දැනගන්න පුළුවන් මේවෙන්. මේකෙන් කියනවා අලුත් වචනයක් නිර්මාණය කරමු. පුදිය සොල් උරුවාක්කුවෝ. Let's create a new word. පළවෙනි එක ඔයගලන්ට කියලා දීලා තියෙනවා. නඩු, නාඩු, කාඩු, මාඩු, ආඩු. ඔයගලන්ට මේවේ තේරුම දන්නවා. මම ඊට කලින් කියලා තියලා මොකක් හරි දන්නේ නැත්නම් ඔයගලන් යට කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එක යට කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඔයගලන්ට උත්තරයක් කියලා දෙනවා. හරිද? මෙතන මොකද? බඩයි.
එතකොට ඔයගලන්ට ඕන එකක් ලියන්න පුළුවන්. වාඩයි, කාඩයි, තාඩයි, පාඩයි, මාඩයි. ඒ වගේ. හරි? එතකොට ඩයි එකෙන් ඉවර වෙන්න ඕනේ. ඩයි එකෙන් තමයි ඉවර වෙන්න ඕනේ. අනිත් එක මඩි, කඩි, තඩි, පඩි, වඩි. ඒ වගේ ඩී එකෙන් ඉවර වෙන්න ඕනේ. අනිත් එක වුන්, උන් එකෙන් ඉවර වෙන්න ඕනේ. එතකොට මොකද්ද? වුන්, මන්, කන්. ඒ වගේ ඔයගලන්ට හොයලා ඕන තරම් වචනවල තියෙනවා. ඒ වගේ පට්ටම්. පට්ටම් කිව්වම ඔයගලන්ට පුළුවන් උට්ට එකෙන් ඉවර වෙන්නත් පුළුවන්. පට්ටම්, තට්ටම්, සට්ටම්, වට්ටම්. ඒ වගේ ඔයගලන්ට හොයා මේව ඕන තරම් වචනවල තියෙනවා ලියන්න පුළුවන්. හරි? එතකොට ඒවේ තේරුමකුත් ඔයගලන් දැනගන්න. මෙතන ඕගලන්ට කියලා තියෙන්නේ එකම අකුරෙන් පටන් ගන්නා වචන ලියමු. ஒரே எழுத்தை முதலாக கொண்ட சொற்களை எழுதுவோம். Let's write words that start with the same letter. පළවෙනි එක දීලා තියෙනවා ඕගලන්ට A. A එකෙන් පටන් ගන්න වචන හතරක් ඕගලන්ට ලියන්න කියලා තියෙනවා. එලි. වෙන මොකද්ද? අට්ටු. ඒ වගේ ඔයගොල්ලෝ හොයා ලියන්න ඕනේ. ඕගොල්ලන්ම මම කියලා දෙන ඒවා පාඩම් කරලා කටපාඩම් කරලා හරියන්නේ. ඕගොල්ලන් පොත්වල ඕගොල්ලන්ගේ පොත්වල ඇති ඒවෙන් හොයා ලියන්න ඕනේ. එතකොට තමයි ඕගොල්ලන්ට මතක් වෙන්නේ. එලි, අට්ටු, ඔන්බදු ඒ වගේ. හරි? මා. අනිත් එක මා. මණි. ඒ වගේ ඕගොල්ලන්ට ඕන තරම් තියෙනවා. ක කට්ටිල්. ඒ වගේ තියෙනවා. ස චට්ටයි සට්ටි. අනිත් එක ව වලින් පටන් ගන්න කිව්වම වට්ටම්. ඒ වගේ ගොඩක් තියෙනවා. පට්ටම්. පසු. ඒ වගේ ගොඩක් තියෙනවා. ඔයගොල්ලෝ හොයා ලියන්න. එතකොට තමයි ඔයගොල්ලන්ට මතක හිටින්නේ. එතකොට ඒ වගේ හොයා ලියනකොට ඔයගොල්ලෝ ඒවේ මීනින්ග් උත් හොයා ගන්න. ඔන්න ඒක වචන සඳහා සුදුසු බහුවචන ලියමු. ඒ කියන්නේ ஒருமை சொற்களுக்கு பொருத்தமான பன்மை சொற்களை எழுதுவோம். Let us write the appropriate plural words for the singular words. මෙතන කියලා දෙන්නේ singular plural කියලා දෙනවා. ඒක වචන අනිත් එක බහුවචන. ஒருமை කියන්නේ ඒක වචන. බහුවචන කියන්නේ පන්මයි. හරි? එතකොට මෙතන පළවෙනි එක තමයි පූණයි. පූණයි එකක්. පූණයි කියන්නේ එකක්. පූණහල් කියවම ගොඩක්. කන් කිව්වම එකක්. කන්කල් කිව්වම ගොඩක්. මැලර් කිව්වම එකයි. මැලර්හල් කිව්වම ගොඩක්. මැරම් කිව්වම එකයි. මැරම්ගල් කිව්වම ගොඩක්. ඉලයි කිව්වම එකයි. ඉලයිහල් කිව්වම ගොඩක්. විරල් කිව්වම එකයි. විරහල් කිව්වම ගොඩයි. මීන් කිව්වම එකයි. මීන්ගල් කිව්වම ගොඩයි. වණ්ඩු කිව්වම එකයි. වණ්ඩුහල් කිව්වම ගොඩක්. කැල් කිව්වම එකයි. කැට්කල් කිව්වම ගොඩක්. මේකේ ඔයගොල්ලෝ මේ බලන්න අන්තිමට මේ බහුවචනවල සේරම ගොඩාක් දුරට එන්නේ කල්. අන්තිමට එන්නේ කල්. එතකොට ඔයගලන්ට හරි ලේසි. අනිත් එක පූණයි කල් විතරයි වෙනස් වෙලා තියෙන්නේ. කන්කල් විතරයි වෙනස් වෙලා තියෙන්නේ. එතන ඇති වෙනසත් ඕගලන් හොඳට බලා ගන්න. එතකොට ඔයගලන්ට ලියන්න පුළුවන්. සමහර වචනවල වෙනස් වෙනවා. බලන්න කැල් ගත්තම කැල්හල් කියලා නෙමෙයි ඇවිල්ලා තියෙන්නේ. කැට්කල් කියලා ඇවිල්ලා තියෙනවා. ඒකත් ඔයගලන් ඒ වගේ වචනවල තියෙනවා ඕනතරම්. ඒවත් හොඳට නෝට් කරගන්න. මෙතන අපි සමාන වචන ලියමු. ඒ කියන්නේ ஒத்த கருத்துக்களை எழுதுவோம். ஒத்த கருத்துள்ள சொற்களை எழுதுவோம். Let's write similar words. පළවෙනි එක තමයි පළම්. පළම් කියන්නේ ඔයගලන් දන්නව හැමෝම පළතුරු. පළතුරු වලට තව වචනයක් තමයි කැණි. සූරියන් කියන ඉරට තව වචනයක් කදිරවන්. චන්දිරන් කියන්නේ හඳ.
හඳ වලට තව වචනයක් තිංගල්. වීඩු වීඩු කියන්නේ ගෙදර. ගෙදරට තව වචනයක් මැනයි. කාදු කාදු කියන්නේ කන. කනට තව වචනයක් සෙවි. පිදා පිදා කියන්නේ තාත්තට කියන්නේ. තව වචනයක් තන්දයි. ආලയം කියන්නේ පන්සල. ආලයන්ට තව වචනයක් තමයි කෝයිල්. කන් කන් කියන්නේ ඇස. ඇසට තව වචනයක් විලි. ඔලි ඔලි කියන්නේ සත්තම්. කටහඬ. ඔව් සවුන්ඩ් වලට කියන්නේ. ඔලි කියන්නේ ලයිට්. ලයිට් වලට කියන්නේ වලිච්ච. හරිද? මේකේ මම තේරුම ඕගලන්ට සිංහලෙන්ුයි දෙමළෙන්ුයි කියලා දෙනවා. මේක හොඳට බලා ගන්න. මේව එක්සෑම්ස් වලට එන දේවල්. ඒක නිසා හොඳට බලා ගන්න. මෙතන ඕගලන්ට පහසු වෙන්න මම මේ අර පළම් සූරියන් චන්ද්‍රන් වීඩු කාදු පිදා ආලයම් කන් ඔලි ඒවෙන් තේරුම සිංහලෙන්ුයි ඉංග්‍රීසි වලින්ුයි මම දීලා තියෙනවා. ඕගලන්ට තේරුමත් දැනගන්න පුළුවන්. මේක සමාන වචන ඉගෙනගෙන යන ගමන් ඕගලන්ට ඒවේ තේරුමකුත් දැනගන්න පුළුවන්. මෙතන ඕගලන්ට විරුද්ධ වචන ලියන්න පුරුදු කරලා තියෙනවා. ඒ කියන්නේ විරුද්ධ වචන එදිர் චොට්කල எழுதுவோம். එදිர் චොට්කල්. Let's write opposite words. එතකොට පළවෙනි එක කාලයි. එතකොට opposite word කාලයි මාලයි. ඒ කියන්නේ උදය හවස. ඉරව කියන්නේ රෑ. පහල් කියන්නේ දවල්. අනිත් එක පෙරිදු. පෙරිදු කියන්නේ ලොකුයි. සිරිදු කියන්නේ පොඩි. බැටරි කියන්නේ දිනුම්. ජය. තෝල්වි කියන්නේ පරාජය. උල්ලේ කියන්නේ ඇතුලේ. බලිය කියන්නේ එළියේ. මාඩ කියන්නේ කන්ද. පල්ලම් කියන්නේ පල්ලම. මේලේ කියන්නේ උඩ. කීලේ කියන්නේ පල්ලය. ඉන්බම් කියන්නේ සතුට. තුන්බම් කියන්නේ දුක. මේවා හොඳට පාඩම් කරගන්න. මොකද්ද මේවා එක්සෑම්ස් වලට එනවා. දෙකේ පන්තිය විතරක් නෙමෙයි. ඕගොල්ලන් දෙවෙනි භාෂාව කරනකොට සමහර විට O level වලටත් මේවා එන්න ඉඩ තියෙනවා. ඒක නිසා හොඳට පාඩම් කරන්න. මෙතන ඕගලන්ට මම කාලයි ඉරவு පෙරිදු වෙට්‍රි උල්ලේ මඩ මේලේ ඉන්බම් ඒකේ විරුද්ධ වචන ටිකක් ඕගලන්ට දාලා තියෙනවා. මාලයි පහල් සිරිදු තෝල්වි වලියේ පල්ලම් කීලේ තුන්බම්. ඒවේ තේරුම ඕගලන් පොඩ්ඩක් හොඳට හුරු වෙනකම් මම තේරුමක් දාලා තියෙනවා. ඕගලන්ට මෙතන තේරුම ඉංග්‍රීසි වලින්ුයි සිංහලෙන්ුයි තේරුම් දාලා තියෙනවා. ඒකත් බලලා ඕගලන් ඉගෙන ගන්න. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.